මල්ලි. ඔව් සර් කියන්න. මොනවාද කන්න තියෙන්නේ? කෑමට අපේ කඩේ ඕනෙම දෙයක් තියෙනවා සර්. නැති දෙයක් නෑ. මොනවද ඕනේ සර්ට? චීස් කොත්තුවක් ගන්න පුළුවන් නේද? චීස් චිකන් කොත්තුවක්. දෙන්නම් සර්. සුපිරි චීස් චිකන් කොත්තුවක්. අපේ කඩේට ගාන චීස් චිකන් කොත්තුව මේ ලොවෙත් නෑ ලොවේ ගහෙත් නෑ සර්. මං දැක්ක TikTok එකේ තිබ්බනේ. මං වීඩියෝ බලලා ආවේ. මේ හරි මං ටක් ගාලා දාලා දෙන්නම්. ඔව් බබා මම අර ඔව් ඔව් මං අර TikTok එකේ අර මං අර වීඩියෝ ෂෙයා කරේ. අන්න ඒ කඩෙන් ආවා. ඔය චීස් කොත්තු රහයි කියලා හැමෝම කමෙන්ට් කරලා තිබ්බා. සර් මාර ප්‍රශ්නේ සර්. මේ චීස් කොත්තු ඉවරයිනේ සර්. ඇයි දැන් ඉස්සෙල්ලා කිව්වේ තියෙනවා කියලා? ඉස්සෙල්ලා තිබ්බා. දැන් ඉවර වුණා සර්. ඉවරයිද? හරි එහෙනම් මට චිකන් කොත්තුවක් ගේන්නකෝ. චිකන් කොත්තුවද? මං ටක් ගාලා දාලා දෙන්නම් සර්. ඉන්න. දැන් මේ ක්‍රවුඩ් එකනේ මාර විදියට ඔව් මේ TikTok එකේ වීඩියෝ එක වයිරල් වෙලා තියෙන්නේ මාර විදියට. සර් මාර ප්‍රශ්නේ සර්. මේ කොත්තු දාන්න චිකන් නෑ සර්. ඈ? මෙච්චර ලොකු කඩයක් කරා චිකන් ඉවරයි. ඔව් සර් චිකන් තිබ්බා ඉවර වෙලා සර්. වෙජි කොත්තුවක් ගේන්නකෝ එහෙනම් වෙජි කොත්තුවක් ගේන්නකෝ. වෙජි කොත්තුවද? මං ටක් ගාලා දාලා දෙන්නම් සර් වෙජි කොත්තුව. චිකන් ඉවරයි නේ බබා. සර් මාර ප්‍රශ්නේ සර්. කොත්තු දාන එක්කෙනා නෑ සර්. කොත්තු දාන එක්කෙනා පොලිසිය අරන් ගිහිල්ලා. මොකා? කොත්තු ගාන එක්කෙනා පොලිසිය අරන් ගියා? ඉතින් කොත්තු ගාන එක්කෙනා පොලිසිය අරන් ගියා කියලා අපි මොනා කරන්නද නේ? මම ඔයාගේ ඉවරයි වීඩියෝ එකක් බලලා ආවේ කොත්තුවක් කන්න. දැන් කොත්තුවක් කන්න හම්බෙන්නේ නැද්ද? මොනවද මේ කඩෙන් මට කන්න පුළුවන්? රයිස් එකක් අවුලක් නැද්ද? රයිස් කන්න පුළුවන්. ඔව් සර්. රයිස් කන එකට ප්‍රශ්නයක් නෑ නේ. ඔව් රයිස් ගාන එක ඉන්නවා සර්. ආ අන්න රයිස් එකක් දාන්න. මං දැක්කා රයිස් උත් රහයි කියලා දාලා තිබ්බ කට්ටිය එක වෙලා. මං ටක් ගාලා දාලා දෙන්නම් සර්. සර් මාර ප්‍රශ්නේ සර්. රයිස් දාන තාච්චි අණ්ඩ කැඩිලා සර්. රයිස් දාන්න විදියක් නෑ. දැන් ඒතර මොනවාද මට මෙතනින් ගන්න පුළුවන්? සර් උදේ ඉතුරු වෙච්ච කිඹුලා පඩිස් ගෙඩියක් තියෙනවා. ප්ලේන් ටිකක් එක ගෙනත් දෙන්නද? කිඹුලා පඩිස්? ඒක ආච්චි හදන්න.